හැලෝ කොහොමද ඔයාලට හැමෝම හොඳින් ඉන්නව නේද කියලා අහන්නත් බෑ මොකද මේ දවස්වල අපි දන්නවා ලංකාවේ තියෙන සිටුේෂන් එක එච්චරම හොඳ නැහැ කියලා ගොඩක් අය ගොඩාක් ප්‍රශ්න වලට මුහුණ දීලා ඉන්නේ ගෑස් කරන්ට් එක නැති ප්‍රශ්න සහ පෙට්‍රල් ඩීසල් ඒ ප්‍රශ්න තියෙනවා කියලා අපි දන්නවා ගොඩක් පෝලිං වල ඉන්නවා ගොඩක් ප්‍රොටෙස්ට් තියෙනවා ඉතින් අපිත් ඒ දේවල් නිතරම ලංකාවේ මොනවද වෙන්නේ කියලා බලනවා හරිම කනගාටුදායක අවස්ථාවක් තමයි මේ ලංකාව දැන් පහු කරන්නේ කියලා අපි දන්නවා. ඉතින් අපිත් පුළුවන් විදිහට අපේ මොනවද වෙන්න ඕනි කියලා තමයි හැම වෙලේම කල්පනා කරන්නේ. ඉතින් ගොඩක් දවස් වීඩියෝ එකක් කරෙත් නැහැ. මොකද අර නිකන් ඒ වගේ දෙයක් කරන්න ඇත්තටම හිත දුන්නෙත් නැහැ. ඉතින් අද ගොඩක් කාලයකට පස්සේ මාසයකට වගේ කිට්ටු වෙන වීඩියෝ එකක් කරේ නැති හින්දා අපිට හිතුණා මේ වගේ වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් අද පෙන්නන්නේ ඇමරිකාවේ කොහොමද අපි ගෑස් ගහන්නේ ගෑස් කියන්නේ පෙට්‍රල් ඩීසල් කොහොමද ගෑස් ස්ටේෂන් එකක් කොහොමද තියෙන්නේ ප්‍රයිසස් කොහොමද විශේෂයෙන්ම ප්‍රයිසස් මෙහි කොහොමද යන්නේ සහ මෙහි ඉතින් ගෑස් අපිමනේ ගහගන්නේ මෙතන ගහන්න කවුරුත් නැහැ අපිම බහැලා ඕනි ඔයාලට මෙතනින් පේනවනේ මේ විදිහට අපිම තමයි කරගන්නේ ඉතින් ගෑස් ස්ටේෂන් එකේ මම පෙන්නන්නම් ප්‍රයිස් අද කොහොමද තියෙන්නේ කියලා ගලුන් එකකට සහ මෙහි ගෑස් ස්ටේෂන් එක කොහොමද සෙටප් කරලා තියෙන්නේ කියන විදිය තමයි මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යන්නේ. ඉතින් channel එක subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. වීඩියෝ එකත් එක්කම ඉන්න. එතකොට ඔයාලට idea එකක් ගන්න පුළුවන් සහ මෙහි කොහොමද මේ දේ වෙන්නේ කියන එක දැනගන්න පුළුවන් මේ වීඩියෝ එකත් එක්ක හිටියොත්. මේක තමයි අපි ගෑස් ගහන ගෑස් ස්ටේෂන් එක මේකෙන් තමයි අපි කාඩ් එකටම ගෑස් ගහන්නේ මේකේ අපිට membership එක තියෙනවා. ඉතින් මේ විදිහට තියෙන්නේ මම ඔයාලට පෙන්නන්නම් අද කොහොමද price කියලා මේකේ regular කියලා තියෙන්නේ මේ red color එකෙන් පෙන්නන්නේ 3.63යි කියලා ගලුන් එකකට price එක පෙන්නන්නේ මේ petrol වල. ඊට එහා පැත්තෙන් green color එකෙන් පෙන්නන්නේ diesel price එක 4.59යි ගලුන් එකක්. ඉතින් ඔය විදිහට මෙතන ලොකුවට මෙතන ගැලුන් එකකට යන ප්‍රයිස් එක ඉන්ඩිකේට් කරලා තියෙනවා මෙහෙම ඩිජිටල් බෝඩ් එකක. ඉතින් මේක වෙනස් වෙනකොට මේක වෙනස් වෙනවා. මේ දවස්වල මෙහෙත් ගෑස් ප්‍රයිසස් ටිකක් වැඩි. ඒ කියන්නේ කොවිඩ් කාලේ ගොඩාක් අඩුවට තිබ්බේ ඩොලර් 1 ගන්නට වගේ මේ ටෙක්සස් වල. මේ ගෑස් ප්‍රයිස් ස්ටේට් අනුවත් මෙහෙ වෙනස් වෙනවා. ඉතින් මේ විදිහට ලොකුවට ඉන්ඩිකේට් කරලා තියෙනවා. මේ විදිහට තමයි ගෑස් ස්ටේෂන් එක තියෙන්නේ. ඉතින් මෙතන ගෑස් ගහන තැන් ගොඩක් තියෙනවා. මේ ඔයාලට පේනවා ඇති නම්බර් කරලා තියෙනවා. එක එක තැන් තමන්ම තමයි කා එක පාක් කරලා කා එකෙන් බැහැලා ගෑස් ගහ ගන්න ඕනි. ඉතින් මම අපේ කා එක පාක් කරලා තියෙන්නේ මේ නම්බර් 2 කියන එකේ. ඉතින් මේකෙදි අපි කාඩ් පේමන්ට් වලින් තමයි ගෑස් ගහගන්නේ කාඩ් එක දාලා එතනින් තමන්ටම self service එකක් තමයි මෙතන තියෙන්නේ තමන් මේ දේ කරගන්න ඕනේ. ඉතින් මේ වගේ මේක නම්බර් එහා පැත්තේ එක නම්බර් 1 නම්බර් 2 මෙතනම ඔයාලට පේනවා ඇති නම්බර් 3 මෙතන එක නම්බර් 9 I think 5 තියෙනවා. ඉතින් එහෙම තමයි මේක නම්බර් කරලා තියෙන්නේ. ඉතින් දැන් මෙතනනේ අපි කායක නවත්තලා තියෙන්නේ. මෙතනින් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද අපි තනියම ගෑස් ගහගන්නේ කියලා. මේ green color pump එක ඇවිල්ලා diesel. මෙතන ගහලා තියෙනවා diesel කියලා. මේ එහා පැත්තේ තියෙන්නේ මේ regular plus V power කියන petrol වර්ග තුනක් 87, 89, 93 කියලා. මේ black color එකට තියෙන්නේ ඒ pump එක. ඔයාලට පේන ඇති ගහලා තියෙනවා. ඉතින් ඔයාලට කැමති එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. ඉතින් මේ මැෂින් එක ගත්තාම මෙතන උඩින්ම තියෙන ස්ක්‍රීන් එකෙන් මෙතන ඩොලර් සයින් එක වැටිලා තියෙනවා. මෙතනින් ප්‍රයිස් එක සහ මෙතනින් වැටෙන ගලුන් ගාන ඉන්ඩිකේට් කරනවා. ඉතින් මෙතන ඊළඟට තියෙන
පේමන්ට් කරන්නේ මෙතනින් තමයි. ඉතින් මෙතන දාලා තියෙනවා කොහොමද කාඩ්ස් ඔප්ෂන් ටික මෙතන ඒ බටන් තියෙනවා මෙතන තියෙන මෙතන කොහොමද මේක ඔපරේට් කරගන්නේ කියලා දාලා තියෙනවා. ඉතින් දැන් අපි බලමු කාඩ් එක දාලා කොහොමද කරගන්නේ කියලා. දැන් කාඩ් එක approve වුණාන් පස්සේ මෙතන පෙන්නනවා remove nozzle or push button below to select the fuel grade. මේක ඔයාලට මෙතනින් මේ nozzle එක remove කරගත්තා. ඊට පස්සේ ඔයා කැමති එක මෙතනින් choose කරගන්න තියෙන්නේ. මම regular තමයි අපි දාන්නේ. You really don't get much for $5 these days unless... Is that a real song? I think she liked it. Your choice of sandwich plus all this for just $5 is worth celebrating. Choose wisely. Choose Wendy's Big Bag. Brought to you by Wendy's. Try the $5 Biggie Bag today. Enjoy the best goals of this match day in La Liga. ඔන්න දැන් $33යි 742ක ගලුන් 9යි ගාණක් වැදුනා. ඉතින් ඒක එතනින් දැන් මගේ ෆුල් ටැංක් වැදුනා. ඊට පස්සේ අපිට පුළුවන් nozzle එක remove කරගන්න. ඊට පස්සේ ඒගොල්ලන් මෙතන දානවා do you want a receipt කියලා. අපි ඒක no කියලා දානවා. මොකද ඒක අපිට email එකට එනවා. ඉතින් ওই විදිහට තමයි ওই process එක වෙන්නේ. ඊට පස්සේ මම ඔයාලට දැන් ඒ ඔයාලා දැක්කේ card payment එකකින් කොහොමද gas ගහගන්නේ කියලා. card payment card එකෙන් pay කරලා. ඊට පස්සේ මෙතන තියෙනවා cash customers ලට කොහොමද මේ දේ කරගන්නේ කියලා. ඉතින් cash customers ලට ඔයා cash දීලා නම් gas ගහගන්න ඉන්නේ. මෙතන තියෙනවා ඔයා cashier එකට ඒක pay කරන්න ඕනේ. එතකොට ඔයා ගහන ගාන දැන් මෙතන ගහලා තියෙනවානේ මේ number එක කියලා. ඇතුළට ගිහිල්ලා මෙතනින් cashier එකට ඒ සල්ලි දීලා තමයි number එක කිව්වා මෙයා මේකට සල්ලි දානවා. ඊට පස්සේ අපි මෙතනින් gas ගහ ගන්න ඕනේ cash වලට කරනවා නම්. ඉතින් ඒක කොහොමද කරගන්නෙත් කියලා මෙතනින් ඒකේ දාලා තියෙනවා. ඉතින් ওই විදිහට තමයි process එක වෙන්නේ. ඉතින් මෙහෙ ඔයාලට පේනවා ඇති මේ gas station හරි ලස්සනට ඒවා හදලා තියෙනවා. හරිම clean කවුරු කුණු මේවා දාන්නේ නැහැ. හැම මේ gas ගහන තැනක් ළඟම මේ වගේ trash එකක් තියලා හොඳට organize කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේකේ තියෙන තව දෙයක් තමයි මේ මෙතන ඉස්සරහා ඔයාලට පේනවා ඇති කායකේ ටයර් වලට හුලං ගහ ගන්න ඒ වගේ දේකුත් එයා එකට ඕනි කරන මැෂින් එකක් මෙතන දාලා තියෙනවා. ඒකත් self Tamanට මෙතන මැෂින් එකට pay කරලා කායකේ හුලං අඩුයි නම් ඒ වගේ ඒවා කරගන්න පුළුවන්. ඉතින් මෙතනත් මේ දේ එයා වෝටර් ෆිල් කරගන්න කායකට මෙතන කාඩ් එකෙන් පේ කරලා මේ වගේ කොහොමද කරගන්නේ කියලා ඉන්ස්ට්‍රක්ෂන් ඔක්කොම දීලා තියෙනවා. ඒ විදිහට තමන්ම ඒ දේ කරගන්න පුළුවන්.
ඉතින් මෙහෙ මේ වගේ හැම ගෑස් ස්ටේෂන් එකකම මේ වගේ ග්‍රොසරි ෂොප් එකකුත් තියෙනවා. ඉතින් මේක ඇතුළත් මම ඔයාලට ටිකක් පෙන්නන්නම්. මේකේ ආයුස් පොඩි පොඩි ග්‍රොසරි අයිටම්ස්, පොඩි පොඩි ස්නැක්ස්, ඩ්‍රින්ක්ස් වර්ග සහ ලොටරි ඒ වගේ පොඩි පොඩි ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මම ඇතුළට ගිහිල්ලා ඔයාලට පෙන්නන්නම් ඒකත් කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ අයිස් බොක්ස් එක. අයිස් ගන්න පුළුවන් මෙතනින් ඇරලා ඇතුළට පේ කරලා ඇවිල්ලා ඇරියාම මෙතනින් ඒගොල්ලෝ ඇරලා දෙනවා. ඊට පස්සේ අයිස් ගන්න පුළුවන්. මේක තමයි අයිස් මැෂින් එක. ඉතින් මේ විදිහට තමයි මේක ඇතුළට ආවම තියෙන්නේ. මෙතන තියෙනවා hot dogs, hot dog machine එකක්. තමන්ට කැමති hot dog එකක් හදාගන්න පුළුවන්. පස්සේ මෙතන තියෙනවා soft drink machine එකක්. ඒ වගේම තමයි මෙතනත් soft drink. මේ හරිය තියෙන්නේ cappuccino and coffee machine එකක්. ඊට පස්සේ මේ හරියේ අනිත් drinks වර්ගත් දාලා තියෙනවා. මෙතන රෙස්ටරූම්ස් තියෙනවා. තමන්ට කැමති විදියට යූස් කරන්න පුළුවන්. අයිස්ක්‍රීම් තියෙනවා. පොඩි පොඩි ස්නැක්ස්. ඒ වගේම තමයි මේකේ කෝණ එකක ATM මැෂින් එකකුත් දාලා තියෙනවා. සල්ලි අරගන්න ඕනත් අරගන්න පුළුවන්. තන කැෂියර් එක මේ විදිහට තමයි මේක ඕගනයිස් කරලා තියෙන්නේ. මේක පුරා. හැමදාම තමයි. මෙතන ස්නිකර්ස් අයිස්ක්‍රීම් තියෙනවා. මට හිතුණා එකක් කන්න කියලා. ඒක ඇවිල්ලා 2.19ක් වෙන්නේ. පොඩි අයිස්ක්‍රීම් දෙකක් තමයි. ඒ වගේම මෙතන දාලා තියෙනවා ලොටරි. මෙතන ලොටරි ගන්න පුළුවන් මැෂින් එක. ඒ වගේම මෙතන නිවුස් පේපර්ස්, පොඩි පොඩි මැගසින්ස් ටිකකුත් දාලා තියෙනවා. හරි. ෆ්‍රෙෂ් ෆෘට්ස් තියෙනවා. මෙතන පොඩි පොඩි ඕනමන්ට්ස් ටිකකුත් තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මෙහි ගෑස් ස්ටේෂන් තියෙන්නේ. කොහොමද තියෙන්නේ කියලා ඔයාලට මේ වීඩියෝ එකෙන් අයිඩියා එකක් එන්න ඇති. මම ඔයාලට රෆ්ලි කොහොමද මේ දේවල් වෙන්නේ කියලා තමයි පෙන්නුවේ. ඉතින් මම හිතනවා ඔයාලා වීඩියෝ එකට කැමති වෙන්න ඇති කියලා. අපි ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙමු.